හරි අනිවාර්යයි. ඔව් ඒකන මේකයි. යාර කියන්නේ මේක. ඔව් අපි කරමු. අපි කට්ටිය සැක්කල සැක්කල මම මාල්ටි කොක්කම නැස්ත කරනවා. හරි. ඔය අන්තිම නැස්ත කරන කම්මුද පැත්තට කියලා බලමු. ඉස්සෙල්ලා ඔක්කොම දැසන කම්මුද පැත්තට කියලා බලමු. කූල අපිට තියනවා නේද? අර මුන් බයිනේ රත් බයිනේ නැහැ. යය. කලක් කරගමු. නේද? යම් මායි. අර මගේ යාළුවා උස. එයයි. නෑ වාගේ අහලුව සැකම අවුලක් නැහැ. එහෙම නැහැ. එහෙම අවුලක් නැහැ. මේ දෙනෙක් ඉන්නද කියලා මේ මෙයාට කියන්න. නෑ නෑ අපි දෙන්න තුන කරමු. ඔව් එහෙම සර්ප්‍රයිස් එකක් දාලා මම මම අපේ ආගම කැමර අපිට බයිට් එක දාලා දෙන්න පුළුවන් නම් මම මාල්ටි කොක්කම මම මේ ලෑස්ති කරගන්න. හරි. ඔව්. ඔය දෙන්නේ මේ ලෑස්ති කරගන්න යාර කියන්න ඉවිද උදේම ඇස්සලා අපි යමු. හරි. හරි අනිවා. මම කියන්න දෙපා විනියද ඔක්කොම ඔය යන්නට පස්සේ ඒක දා අපි අරලා. හා. පළවෙනි සුමාන අරලා කරමු. පළවෙනි සුමාන අරමු. ඒක නෑ ඒකලද ප්‍රෝග්‍රෑම් తీනවා කියලා බලන්න. ඔව්. හරිද? Let us meet with another video. Did you like it? Then put your comments and hit the like button. Don't forget to subscribe us as well. This is Fish Bay.